බෝන්දුවේ පිටේ ඔන්න අදත් SPSS වලින් රන් කරන්න පුළුවන් තවත් ටෙස්ට් එකක් අරගෙන තමයි මහාවේ. අපි අද කතා කරන්න යන්නේ වැලිඩිටි ටෙස්ට් එක කොහොමද SPSS එකෙන් රන් කරන්නේ කියලා. මුලින්ම ඔයාලා data set එක open කරගන්න ඕනේ SPSS එකේ. ඊට පස්සේ යන්න analysis tab එකට ඔයාලට පේනවා මෙතන analysis tab එක තියෙනවා. ඒකට යන්න. ඊට පස්සේ ඒකේ පහළට යනකොට තියෙනවා dimension reduction කියලා එකක්. dimension reduction ගියාට පස්සේ තියෙනවා factor. මෙන්න මේ factor කියන එක ක්ලික් කරන්න. මෙතනින් තමයි validity test එක කරන්න යන්න පුළුවන් වෙන්නේ. validity test එක කරනකොට අපි දාන්නේ අර reliability test එක කරනකොට දැම්මා වගේම එක variable එකකට අදාළ items ටික ඔක්කොම. දැන් මේ research එකේ emotional exhaustion කියන්නේ එක variable එකක්. ඒ variable එකට අදාළ ඔක්කොම items ටික අපි එහා පැත්තට දාගන්නවා. මම එහා පැත්තට දාන විදිහ කෙටි ක්‍රමයක් කියලා දුන්නා. control shift භාවිතා කරලා සියල්ල එකවර දාගන්න පුළුවන් කියලා. ඊට පස්සේ descriptives සියල්ල එකවර දාගන්න හැටි මම කියලා දුන්නා. ඊට පස්සේ මෙන්න මේ descriptives කියන බටන් එක ක්ලික් කරන්න. එතන ඔයාලට පේනවා KMON Bartle's test of sphericity කියලා. මෙන්න මේක තමයි අපි validity එක මානේ ටෙස්ට් එක. ඒකට ටික් එකක් දාගන්න මේ විදිහට දාලා continue දෙන්න. ඊට පස්සේ okay දෙන්න. මේක generate වෙන්නේ වෙනම output එකක. ඒ නිසා අපි ඒ output එක බලමු. මෙන්න මේ විදිහට වෙනම output view එකක තමයි ලැබෙන්නේ ඔයාලට ටෙස්ට් එකේ result එක. එතකොට මෙන්න මේකේ අපිට වැදගත් වෙන්නේ KMON Bartle's test කියන table එක. මෙන්න මේ මම ඔයාලට පෙන්වන table එක. මේ table එකේ බලන්න උඩම තියෙනවා 0.939. ඒ value එක KMO value එක. මෙන්න මේ value එක 0.7ට වඩා වැඩි නම් අපි කියනවා data set එක valid වෙනවා. මෙතනින් එහාට අපිට රිසර්ච් එක කන්ටිනියු කරන්න පුළුවන් කියලා. ඉතින් මේ ගැන කොහොමද ඉන්ටර්ප්‍රිට් කරන්න? ඔයාගේ ඇනලයිසිස් චැප්ටර් එකේදී ඔයා කොහොමද මේක ලියන්නේ කියලා මම එක්සැම්පල් එකක් පෙන්නන්නම්. ඔයාට තියෙන්නේ ඒ විදිහට මේ එක එක්සැම්පල් එකක් විතරයි විවිධ විදිහට ලියන්න පුළුවන්. ඉතින් මම එක එක්සැම්පල් එකක් පෙන්නන්නම්. එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ data ටික ඒකට දාලා ඇඩ්ජස්ට් කරලා ඒ විදිහට රිසර්ච් එක ලියාගෙන යන්න. මෙන්න මේ විදිහට validity test interpret කරන විදිහ තමයි මේ ලියලා තියෙන්නේ. මේකේ කියලා තියෙන්නේ 0.7ට වඩා වැඩි නම් KMO value එක ඒ data set එක valid වෙනවා කියලා. මෙතන මේ මම මෙන්න මේ රතු පාටින් පෙන්නලා තියෙන වෙනස් වෙන්න ඕනේ ඒවා. මෙතන මේ emotional exhaustion කියන්නේ මම KMO test එක බලපු variable එක. ඔයාලට මෙතෙන්ට දාගන්න පුළුවන්. ඔයාලා බලන variable එක ඊට අදාළ KMO test එකකින් ආපු value එක තියෙනවනේ. උඩම table එකකින් මම value එක ගන්න තැන පෙන්නුවේ. අන්න ඒ value එක තමයි මෙතෙන්ට දාන්න ඕනේ. ඊට අමතරව sig value එක කීයද? 0.05ට වඩා වැඩි වෙන්න ඕනේ sig value එක. sig value එකත් ඒ table එකේම තිබ්බා. ඉතින් එන්නේ ඒ ටික තමයි ඔයාලා ලියන්න ඕනේ. මේ රතු පාටින් වෙනස් කරලා තියෙන ටික. variables ගොඩක් තියෙනවා research එකක. එතකොට ඔයාලට මෙතන emotional exhaustion සහ ඊතුරු variables ටික මොනවාද? ඒ ටික දාලා respectively කියලා මේ විදිහට අගයන් ටික දාන්න පුළුවන් මේ යට p value එකේදීත් එහෙම තමයි. එතකොට p value එක 0.05ට වඩා අඩුයි. ඒ වගේම KMO value එක 0.7ට වඩා වැඩි. එන්නේ නිසා අපිට කියනවා validity test එක okay. නැත්නම් මේ data set එක valid වෙනවා. මෙතනින් එහාට continue කරන්න පුළුවන් කියලා. මේ සාරාංශගතව කොහොමද validity test එක SPSS එකේ run කරන්න කියලා පිළිවෙල තමයි මේ දාලා තියෙන්නේ. මුලින්ම analysis වලට යනවා. analysis එකේ dimension reduction එකට යනවා. ඊට පස්සේ factor වලට යනවා. ඊට පස්සේ අපි fill කරන්න ඕනේ box එක එනවා. මෙන්න මේ පිළිවෙලට තමයි ඔයාලා validity test එක SPSS එකේ software එකේ කරන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති validity test එක කරන්න. දන්නේ නැති කවුරු හරි හිටියනම් අද ඉගෙන ගන්නේ validity test එක කොහොමද කරන්නේ කියලා. ඇත්තටම ඔයාලා final year යනකම් research එක කරන්න වෙනකම්ම බලාගෙන ඉන්න එපා. මේ දේවල් ඉගෙන ගන්න, තොරතුරු හොයන්න, තොරතුරු හොයලා ඉගෙනගෙන තියාගන්න. එතකොට ඔයාලට research එක කරනකොට ලේසි. ඒ වගේම research methodology subject එක ගුරුවරයෙක් උගන්වනකොට ඔයාලා මේවා කොහෙන් හරි අහලා තියෙනවා නම්, දැකලා තියෙනවා නම්, බලලා තියෙනවා නම් හරිම ලේසියෙන් ඔයාලට ගුරුවරයා උගන්වනකොට ඒ දේවල් ඔළුවට දාගන්න පුළුවන්. ඒ නිසා මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.